SL රවටිය එකට දත්වල හැමෝම ආයුබෝන් කියල පිළිගන්නවා. ඉතින් මම මීට ටික කාලයකට කලින් ඔයාගේ Android phone එකේ ඉඳන් ඔයාගේ WhatsApp account එක media files chats delete වෙන්නේ නැති වෙන්න iPhone එකට මාරු කරගන්නේ කොහොමද කියලා වීඩියෝ එකක් කරා මතක ඇති. ඉතින් මම මේකට පාවිච්චි කරේ Tenosha කියන කම්පැනි එකෙන් එන IKEA Transfer කියන tool එක. ඉතින් මේ tool එකට ඒගොල්ලෝ අලුතෙන් option එකක් add කරලා තියෙනවා. ඒ තමයි ඔයාගේ GB WhatsApp account එක අර විදිහටම ඔයාගේ Android phone එකේ ඉඳන් තව Android phone එකට එහෙම නැත්නම් තව iPhone එකට මාරු කරගන්න ඒගොල්ලෝ option එකක් දීලා තියෙනවා. ඉතින් අද වීඩියෝ එකෙන් අපි කතා කරමු කොහොමද ඔයා GB WhatsApp පාවිච්චි කරන කෙනෙක් නම් ඔයාගේ පරණ phone එකේ ඉඳන් ඔයාගේ අලුත් Android phone එකට එහෙම නැත්නම් ඔයාගේ අලුත් iPhone එකට ඔයාගේ සම්පූර්ණ WhatsApp account එක පරණ chat එක්ක ඒ වගේම කලින් media files ඔක්කොමත් එක්ක transfer කරගන්න කියලා. ඉතින් ඔයාලට මේ tool එක පාවිච්චි කරලා ඔයාගේ Android phone එකේ ඉඳන් තවත් Android phone එකකට විතරක් නෙමෙයි තව iPhone එකකටත් ඔයාගේ GB WhatsApp account එක transfer කරගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් අද අපි වීඩියෝ එකෙන් බලමු කොහොමද Android phone එකේ ඉඳන් තවත් Android phone එකකට මේක මාරු කරගන්නේ කියලා. ඉතින් ඔයාලට පල්ලෙහා description එකේ තියෙන link එකකින් ගියොත් මේ විදිහට product page එකට යන්න පුළුවන්. මේ page එකට ගියාට පස්සේ ඔයාලට download button එක තියෙනවා. මෙතනින් ගිහිල්ලා මේක download කරලා ගොඩක්ම ලේසියෙන් මේ විදිහට මේක ඔයාගේ කම්පියුටර් එකට install කරගන්න පුළුවන්. ඉතින් ඔයා මේක download කරලා install කරලා ඉවරනාට පස්සේ ඔයාලට මේක මේ විදිහට open කරගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මෙතනදී ඔයාලට GB WhatsApp කියලා tab එකක් තියෙනවා. මේක click කරගන්න. ඊට පස්සේ ඔයාලට මේ විදිහට WhatsApp transfer කරගන්න ඕන devices දෙක connect කරගන්න කියලා ඔයාලට මේ screen එකේ බලා ගන්න පුළුවන්. ඔයා මුලින්ම ඔයාගේ දැනට GB WhatsApp account එක තියෙන phone එක connect කරගන්න. ඊට පස්සේ software එකකින්ම මේ විදිහට මේක recognize කරගන්නවා. ඊට පස්සේ ඔයාගේ අලුත් device එක. ඒ කියන්නේ ඔයා අලුතෙන් WhatsApp install කරන්න යන device එක connect කරගන්න. ඊට පස්සේ මේ software එකෙන් ඒකත් මේ විදිහට recognize කරගන්න ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයාලට මේ transfer කියන button එක click කරන්න පුළුවන්. ඒක click කරාට පස්සේ ඔයාගේ source device එකේ වගේම destination device දෙකේම මේ විදිහට developer mode එකට ගිහිල්ලා USB debugging on කරන්න කියලා වැටේ. ඉතින් ඔයාලට ඒකට අවශ්‍ය කරන පියවර ටිකත් මේ විදිහට බලා ගන්න පුළුවන්. ඔයාලට පුළුවන් මේ පියවර වලින් ගිහිල්ලා මේ විදිහට ඔයාගේ source device එකේ වගේම destination device කියන දෙකේම USB debugging on කරගන්න. ඉතින් මේ USB debugging on කරන විදිහ device එකෙන් device එකට වෙනස් වෙනවා. ඔයාගාව තියෙන Samsung එකක් නම් ඔයාලට පුළුවන් about phone වලට ගිහිල්ලා මෙතන software information කියලා තියෙනවා. මේකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් build number එකක්. මේ build number එක උඩ 7 පාරක් tap කරන්න ඕනේ. කරාට පස්සේ ඔයාගේ developer mode එක on වෙනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් settings වලම developer options එහෙම නැත්නම් developer mode කියලා search එකක් දාන්න. මෙතනින් ඔයාලට මේකේ ගොඩක් option බලා ගන්න පුළුවන්. එතනින් ඔයාලට USB debugging හොයාගන්න පුළුවන්. ඒක ඔයාලට on කරගන්න පුළුවන්. ඉතින් ඊළඟට ඔයාලට open වෙන page එකට ගියාට පස්සේ එතනින් ඔයාලට කියයි ඔයාගේ source device එක. ඒ කියන්නේ ඔයාගේ GB WhatsApp දැනට තියෙන device එකට ගිහිල්ලා මේකෙන් backup එකක් create කරන්න කියලා. ඉතින් ඔයාලට පුළුවන් මේ phone එක අතට අරගෙන මේකේ settings වලට යන්න. settings වලට ගියාට පස්සේ chats කියලා option එකක් තියෙනවා. මේකට ගියාට පස්සේ ඔයාලට chat backup කියලා option එකක් තියෙනවා. මේක එකපාරක් ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාගේ local chat backup එකක් create වෙනවා ඔයාගේ device එකේ. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ chat backup එක select කරගන්න. ඉතින් මේ විදිහට chat backup එක select කරලා okay කරගත්තට පස්සේ ඔයාගෙන් අහයි ඔයාට අලුත් phone එකට යවන්න ඕන කරන data types ටික මොනවද කියලා. ඒ කියන්නේ ඔයාලට chat විතරක්ද, ඔයාගේ videos, photos මේ හැමදේම යවන්න ඕනද? ඔයාලට කැමති එකක් මෙතන select කරගන්න පුළුවන්. මම ඉතින් හැමදේම යවන නිසා all කියන එක select කරලා continue button එක click කරගන්න. ඉතින් මෙතනින් පස්සේ ඔයාලට third step එකට යනවා. මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ පරණ device එකේ ඉඳන් අලුත් device එකට අර ඔයා create කරපු backup එක transfer වෙනවා. ඉතින් මෙතනදී ඔයාගේ chat එක ලොකු වෙන්න මේකට කාලය ටිකක් වැඩි වෙන ඉඩ කඩ තියෙනවා. ඉතින් මේකට ටික කාලයක් ගත වෙයි. ඊට පස්සේ ඔයාගේ අලුත් device එකේ මේ විදි WhatsApp install කරලා තියෙනවා නම් ඒක uninstall වෙලා තියෙයි. ඉතින් ඒ නිසා ඔයාලට අලුතෙන් ඔයාගේ අලුත් device එකට WhatsApp install කරගන්න වෙනවා. ඉතින් මෙතනදී WhatsApp මේ විදිහට මම install කරගන්නම්. ඊට පස්සේ ඔයාලට පුළුවන් සාමාන්‍ය අලුතෙන් WhatsApp account එකක් හදන විදිහටම කලින් අර number එකට WhatsApp account එකක් create කරගන්න. මෙතනදී ඔයාගෙන් අහයි පරණ chat backup එකක් තියෙනවා නම් ඒව ගන්නද කියලා. ඒකට okay එක දෙන්න. ඊට පස්සේ ඔයාලට මේ විදිහට තියෙන chat backups ටික පෙන්නයි. ඔයාලට මේ තියෙන chat backup එක select කරලා okay කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙනවා ඔයාගේ පරණ device එකේ ඔයාගේ GB WhatsApp වල තිබුණු හැම chat එකක්ම ඔයාගේ අලුත් device එකට ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයාලට මේ විදිහට ගොඩක් ලේසියෙන්ම ඔයාගේ GB WhatsApp account එක
අලුත් WhatsApp එකකට මාරු කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මේක GB WhatsApp වලින් ඉඳන් තවත් GB WhatsApp එකකට, ඒ වගේම GB WhatsApp වලින් ඉඳන් Android වලින් ඉඳන් iPhone එකටත් මාරු කරගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මම YouTube එකේ ගොඩක් බැලුවා මේ විදිහට GB WhatsApp account එකක් තියෙන කෙනෙක්ට කොහොමද අලුත් ෆෝන් එකකට මේ account එක එහෙම් පිටින්ම මාරු කරගන්නේ කියලා. ඉතින් මට සිංහලෙන් වීඩියෝස් එකක්වත් බලා ගන්න හම්බුන්නේ නැහැ. ඉතින් ඒ නිසා මේ වීඩියෝ එක තරම් දිග නැති වුණා. සමහර විට ඔයත් මේ විදිහට GB WhatsApp පාවිච්චි කරන කෙනෙක් නම් ඔයාලා අලුත් ෆෝන් එකකට මාරු වෙන්න ඕන නම් මේ වීඩියෝ එක ප්‍රයෝජනවත් වෙන්න ඉඩකඩ තියෙනවා. ඒ වගේම ඔයාගේ යාළුවෙක්ටත් මේ වීඩියෝ එක ප්‍රයෝජනවත් වෙන්න ඉඩකඩ තියෙනවා. ඉතින් ඒ නිසා ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න. ඒ වගේම ඔයාලට අවශ්‍ය වීඩියෝස්, ඒ කියන්නේ ඉදිරියේදී අපේ channel එකෙන් අරන් එන්න අවශ්‍ය වීඩියෝස් තියෙනවා නම් ඒවත් පල්ලා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. තවත් මේ වගේ වීඩියෝස් බලන්න අපේ channel එක subscribe කරලා එකතු වෙන්න අමතක කරන්න එපා. තවත් මේ වගේ අලුත් වීඩියෝ හමුවෙමු. එතකන් ඔයාලා හැමෝටම සුබ දවසක්. ස්මාර්ට් විදියට ඉන්න.